Grap Studio YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. graphic design සඳහා use කරන software එකක් ගැන tutorial video එකක් තමයි මම අද ඔයාලා වෙනුවෙන් අරගෙන අවිත් තියෙන්නේ. ඉතින් මේ software එක මොකද්ද? ඉතින් ඔයාලා දැනටමත් දන්නවා ඇති මේ software මොකද්ද කියලා. මේ software එක තමයි CorelDraw කියන software එක. මේක work කරන්න කලින් අපි මුලින්ම දැනගන්න ඕන කරුණු කීපයක් තියෙනවා. මේ software එක අපි මුලින්ම ඉගෙන ගන්න ඕනි දේ තමයි මේ toolbar එක කොහොමද හරියටම use කරන්න කියන එක ගැන. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලා වෙනුවෙන් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද CorelDraw software එකේ toolbar එක. එහෙම නැතිනම් මේ tools යොදාගෙන වැඩ කරන්නේ කියන එක පිළිබඳව. ඉතින් මම මේ toolbar එක ගැන ඔයාලට සරල පැහැදිලි කිරීමක් කරන්නම්. හොඳයි. අපි මුලින්ම new page එකක් create කරගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ මම open කරගත්ත software එක. ඉතින් ඒක ඔයාලට මෙතන තියෙන new blank document එක හරහා open කරගන්න පුළුවන්. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේ create a new document කියලා page එක. එතනින් අපිට දැනට මේ තියෙන setting වලටම අපේට page එකක් create කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම create කරගත්ත page එක. දැන් අපිට බලා ගන්න පුළුවන් අපේ toolbar එක මෙතන left side එකේ display වෙලා තියෙනවා. ඉතින් මම මුලින්ම කියන්න ඕනි මම මෙතන විස්තර කරන්න බලාපොරොත්තු වෙන්නේ අපිට දැනට අවශ්‍ය කරන tools කීපයක් ගැන විතරයි. මොකද අපිට මේ tools කොම වගේ දැනගන්න දැනට අවශ්‍ය නැහැ. ඒ නිසා අපි මේ අවශ්‍ය කරන tool කීපයක් ගැන විතරක් සරලව හඳුනාගමු. ඉතින් මම මුලින්ම කියන්න ඕනි මම මෙතන විස්තර කරන්න බලාපොරොත්තු වෙන්නේ දැනට use කරන්න ඕන tool කීපයක් ගැන විතරයි. මොකද අපිට artwork එකක් කරගන්න දැනට අවශ්‍ය වෙන tool කීපයක් ගැන විතරයි මම මෙතන විස්තරේ පැහැදිලි කිරීමක් කරන්නේ. හොඳයි. අපි ඉතින් මුලින්ම අපි බලමු අපිට ඉස්සෙල්ලාම තියෙන toolbar එක. මොකද්ද? ඒක තමයි pick tool එක. ඉතින් මේ pick tool එක භාවිතයෙන් මොකද්ද කරන්නේ? මේ pick tool එක තියෙන්නේ ඔයාලට අවශ්‍ය image එකක් හෝ object එකක් අවශ්‍ය තැනට drag කරගන්න හෝ කුඩා කරගන්න, එහෙම නැත්නම් මේක විශාල කරගන්න සහ මේක ඔයාලට අවශ්‍ය අතට මේක මේ විදිහට හරව ගන්න. ඉතින් ඔය වගේ වැඩ වලට තමයි මේ pick tool එක හදලා දීලා තියෙන්නේ. අපිට වැඩ කරන්න අත්‍යවශ්‍යම tool එකක් විදිහට මේ pick tool එක හඳුන්වන්න පුළුවන්. ඉතින් අපිට බලා ගන්න පුළුවන් අපේ දෙවෙනි tool එක shape tool එක. මේ shape tool එකෙන් කරන්නේ මේ වගේ සරල වැඩක්. මම ඉස්සෙල්ලාම rectangle එකක් ඇඳගෙන ඔයාලට පෙන්නන්නම් මොකද්ද මේ shape tool එකෙන් කරන්න කියන එක. මේ shape tool එක මේ විදිහට select කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් මෙහෙම node හතරක් මේ විදිහට select වෙලා තියෙනවා. ඉතින් අපි මේ එක node එකකින් මේ විදිහට අල්ලගෙන මේ පල්ලට වගේ drag කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක මේ විදිහට කෝණ වෙනවා. කෝණ එක round වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට අවශ්‍ය විදිහට පුළුවන් අපිට ඕන කෝණ එක මේ විදිහට round කරගන්න. ඉතින් ඔයාලට එක කෝණ එකක් වුණත් මේ විදිහට round කරගන්න පුළුවන්. මෙහෙම එක කෝණ එකක් විතරක් මෙහෙම side එකෙන් click කරලා මේ විදිහට click කරලා ඔයාලට එක කෝණ එකක් විතරක් වුණත් මෙහෙම අවශ්‍ය විදිහට ඔයාලට සකස ගන්න පුළුවන්. හොඳයි. ඊට උඩින් තියෙනවා මේ shape tool එකට අදාළ තව option තුනක්. ඒ option තුනෙන් මෙතන තියෙනවා තව මැද එකක් තව කෝණ එකක් අපිට select කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට ඒක ඇතුළට shape වෙලා තියෙන ආකාරය. ඉතින් ඊට ඉදිරියෙන් තියෙනවා තවත් කෝණ එකක් ඒක බලපුවම select කරාට පස්සෙ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට හැදෙන විදිය. ඉතින් ඔය වගේ වැඩ ටිකක් තමයි මේ shape tool එකෙන් කරන්නේ. ඉතින් අපිට බලා ගන්න පුළුවන් ඊළඟට තියෙන tool එක crop tool එක. මේ crop tool එකෙන් කරන්නේ යම්කිසි හැඩයක් අපිට අවශ්‍ය ආකාරයට shape එකේ කපා ගන්න ඕන විදිහින් තමයි මේ crop tool එකෙන් කරන්නේ. අපි හිතමු අපිට මේ වගේ කොටසක් අවශ්‍ය වුණා කියලා. ඉතින් අපිට මේ වගේ අදාළ කොටස මේ වගේ crop tool එකේ මෙහෙම ඇඳගෙන ඔයාගේ keyboard එකේ තියෙන enter key එක press කරාට පස්සේ බලා ගන්න පුළුවන් මේක මේ විදිහට cut වෙනවා. ඉතින් ඒ වගේ වැඩක් තමයි මේ crop tool එකෙන් කරන්නේ. ඉතින් අපිට ඊළඟට බලා ගන්න පුළුවන් හතරවෙනි tool එක විදිහට
zoom tool එක. zoom tool එක නම් බොහෝ දෙනෙක් දන්නවා මොකද්ද zoom tool එකෙන් කරන්න කියලා. ඉතින් මේ විදිහට select කරලා පස්සේ අපේ mouse point එක තියෙන තැන අනුව මේක zoom වෙනවා මේ විදිහට. right click එකකින් අපිට පුළුවන් මේක zoom out කරගන්න. ඉතින් ඊට උඩින් තියෙනවා මේ විදිහට zoom bar එකට අදාළ පොඩි bar එකක්. ඉතින් අපිට පුළුවන් අවශ්‍ය අපේ page එකේ present එක විදිහට select කරලා ඕන ගානට ගන්න. ඉතින් ඒ වගේ වැඩ කීපයක් තමයි මේ zoom tool එකෙන් කරන්නේ. ඉතින් අපිට ඊළඟට බලා ගන්න පුළුවන් free hand tool එක. free hand tool එක යටතේ tool කීපයක්ම තියෙනවා. ඔයාලට ඒකින් එක select කරලා බලන්න පුළුවන් කොහොමද මේ වැඩ කරන්නේ කියලා. මම ඉස්සෙල්ලාම පෙන්නන්නම් මේ free hand tool එකෙන් කොහොමද මේ විදිහට ඇඳගන්නේ කියන එක. ඉතින් අපිට පුළුවන් මෙහෙම එක තැනක select කරලා මේ විදිහට තවත් තැනක select කරලා අපිට අවශ්‍ය line එකක් ඇඳගන්න. ඔය විදිහට තමයි මේ free hand tool එකකින් වැඩ සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාලට කැමති ආකාරයේ lines කීපයක් මේ විදිහට ගන්න පුළුවන්. හොඳයි. ඉතින් අපි බලමු ඊළඟට මේ යට තියෙන smart fill එක ගැන. මේ smart fill එක මේ CorelDraw software එකේ හොඳ feature එකක්. ඉතින් බලමු මොකද්ද මේ smart fill එකෙන් කරන්නේ කියලා. මම මේ වගේ සරලව පොඩි shapes වගේක් ඇදලා වට smart fill එක ගැන පැහැදිලි කරන්න. අපි මේ විදිහට copy එකක් ගන්න ඕනි. ඊට පස්සේ නැවත paste කරගන්න ඒ කුඩම. ඊට පස්සේ අපිට මේ වගේ එකක් ගන්න පුළුවන් ඉදිරියට. මම මේ දෙකම මේ විදිහට අපේ මම අර කලින් කියපු pick tool එකෙන් මෙහෙම select කරලා ආයෙත් මේක copy කරලා paste කරන මේ කුඩම. එතකොට මේක අපිට ගන්න පුළුවන් ආපහු shift එකත් එක්ක එකපාරක් මේක select කරලා දෙවෙනි එක උඩ ආයෙ select කරලා පස්සේ අපිට copy paste වෙච්ච අපේ දෙවෙනි object එක මේ විදිහට පල්ලෙට drag කරලා ගන්න පුළුවන්. හොඳයි. ඉතින් අපිට පුළුවන් දැන් මේ smart fill එකෙන් භාවිතයෙන් මේකට අපිට මේ colors දෙන්න බැරි තැනකට වුණත් ඕන color එකක් දීලා අපිට මේක හදාගන්න පුළුවන්. මම ඒක ඔයාලට පැහැදිලි කරන්නම්. smart fill එක අපි මේ විදිහට select කරගමු. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ fill option එක යටතේ මෙතන තියෙනවා color bar එක. color bar එකෙන් ඔයාලට අවශ්‍ය color එක තෝරගන්න පුළුවන්. මම color එකක් තෝරගන්නම් cyan වගේ color එකක්. ඊට පස්සේ අපිට පුළුවන් මේ වගේ තැනකට මෙහෙම එකපාරක් ක්ලික් කරලා මේ වගේ color එකක් දෙන්න. මම ඊට යට object එකටත් මේ වගේ select කරලා ඒ color එකම දෙනවා. මම ඊට ළඟින් යන තව color එකක් තෝරගන්නවා. මේ වගේ color එකක්. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේක fill කරගන්න. අපි තවත් color එකක් ගමු. හොඳයි. ඉතින් පුළුවන් දැන් ඔයාලට මේ වගේ fill කරගත්තු ඔයාලට අවශ්‍ය shapes ටික මේ විදිහට select කරලා select කරලා ඔයාලට එළියට ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට එළියට ගන්න පුළුවන්. ඉතින් ස්මාර්ට් ෆිල් එකෙන් කරන්නේ ඒ ක්‍රියාව තමයි. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ලස්සන ෂේප් එකක් වුණත් ඔයාලට කැමති ආකාරයේ විදිහට ඇඳගන්න. ඉතින් ඊළඟට අපි බලමු අපේ rectangle tool එක. rectangle tool එකෙන් නම් කරන්නේ අපිට අදාළ විදිහේ මේ වගේ කොටු ඇඳගන්න එක තමයි rectangle එකෙන් කරන්නේ. ඉතින් මේ rectangle එකෙන් බොහෝ දුරට අපිට වැඩ කරන්න තියෙනවා. ඉතින් මේ විදිහට තමයි rectangle එක යූස් කරන්නේ. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ellipse tool එක. ellipse tool එකෙන් පුළුවන් අපිට මේ විදිහට
අපිට අවශ්‍ය කරන රවුන්ඩ් නද ගන්න. ඉතින් වගේ වැඩ ටිකක් තමයි මේ රවුන්ඩ් ටූල් එකෙන් කරන්නේ. ඉතින් ඊට යටින් බලා ගන්න පුළුවන් පොලිගොන් ටූල් එක. පොලිගොන් ටූල් එකෙන් අපි මේ විදිහට අපිට පුළුවන් මෙතන තියෙන පාද ගාන අපිට ඕන විදිහට වෙනස් කර ගන්න පුළුවන්. 7ක් 8ක් වගේ දෙන්නම්. 8ට අදාළ පොලිගොන් එක තමයි මේ විදිහට අපිට ඩ්‍රෝ වෙන්නේ. ඉතින් පුළුවන් ඔයාලට මේ ෂේප් ටූල් එක භාවිතයෙන් අපි අර කලින් මම ඔයාලට පැහැදිලි කරපු ෂේප් ටූල් එක භාවිතයෙන් පුළුවන් මේ එක නෝඩ් එකක් සිලෙක්ට් කරලා මේ විදිහට අපිට අවශ්‍ය හැඩයට මේක මේ විදිහට හරව ගන්න. ඉතින් පුළුවන් විවිධ හැඩ මේකෙන් අපිට හදා ගන්න. ඉතින් මේ ෂේප් ටූල් එකෙන් වැඩ කීපයක් කරන්න පුළුවන්. හොඳයි. අපි ඊළඟට බලමු ස්ටාර් ටූල් එක. ස්ටාර් ටූල් එකෙන් ඉතින් කෙරෙන්නේ තරුවක් ඇද ගන්න එක තමයි බොහෝ දෙනෙක් ඒ දන්නවා පිළිගන්න පුළුවන්. ඉතින් මේකෙත් පුළුවන් මේ පාද ගන්න වැඩි කරගන්න. ඔය වගේ අන්න ඉතින් මේ වගේ තරු අපිට ඇඳ ගන්න පුළුවන් ගැටලුවක් නැහැ. අපිට අවශ්‍ය පාද ගන්න මෙතනින් හදා ගන්න පුළුවන්. ඉතින් සර්ටිෆිකට් එකකට වගේ අවශ්‍ය කරන තරුව හදා ගන්න පුළුවන් මේක මේ විදිහට භාවිතා කරලා. ඉතින් මෙතනින් හදා ගන්න පුළුවන් අපිට රේඩියස් එක. ඔය විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයගේ තරුවක් අපිට පහසුවෙන්ම හදා ගන්න පුළුවන් මේ ස්ටාර් ටූල් එක භාවිතා කරලා. ඉතින් අපි බලමු ඊළඟට තියෙන ටූල් එක බේසික් ෂේප් ටූල් එක. මේ බේසික් ෂේප් ටූල් එක යටතේ තියෙනවා ෂේප්ස් කීපයක්ම. ෆ්ලෝ chart, arrow, basic shapes, banner shapes, call out shapes. ඉතින් ඔයාලට පුළුවන් ඒක සිලෙක්ට් කරලා මේ විදිහට කැමති ආකාරයේ ෂේප් එකක් අරගෙන මේ විදිහට ඩ්‍රෝ කරගන්න. හොඳයි. ඊට පස්සේ අපිට තියෙනවා ටෙක්ස්ට් ටූල් එක. ටෙක්ස්ට් ටූල් එකෙන් පුළුවන් අපිට ඕනම ෆොන්ට් එකක් තෝරගෙන මේ විදිහට එන මෙසේජ් එකට මේ ආර්ටිස්ට් ටෙක්ස්ට් කියන එක සිලෙක්ට් කරලා ඕකේ කරන්න. ඉතින් අපිට පුළුවන් ඕන නමක් මේ විදිහට ටයිප් කරගන්න. ඒ වගේම පුළුවන් මේකට අදාළ මේ ෆොන්ට් සයිස් එක දෙන්න. මේ විදිහට සිලෙක්ට් කරලා control A භාවිතයෙන් control key එක press කරගෙන ඒ අකුර සිලෙක්ට් කරාට පස්සේ පුළුවන් අපිට මේ විදිහට මේක highlight කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට font size එක වෙනස් කරගන්න. ඉතින් ඔය වගේ තමයි text tool එකෙන් භාවිතා වෙන්නේ. ඉතින් අපිට ඊළඟට බලා ගන්න පුළුවන් table tool එක. table tool එකෙන් අපිට පුළුවන් අවශ්‍ය කරන chart එකක් වගේම මොකක් හරි time table එකක් වගේ create කරගන්න පුළුවන් table tool එක භාවිතයෙන්. ඉතින් පුළුවන් මේ විදිහට අපිට අවශ්‍ය option වෙනස් කරලා මේ table එක create කරගන්න. ඉතින් අපිට දැනට අපේ tools භාවිතයෙන් මම tools කීපයක් විස්තර කරලා ඉවරයි. අපිට ඒ tools භාවිතයෙන් ඉදිරියේදී artwork එකක් අපිට පැහැදිලිවම කරගන්න පුළුවන්. ඉතින් මේ software එක සම්බන්ධයෙන් ඔයාලට මොනියම් හෝ ගැටලුවක් තියෙනම් මගේ පහළ තියෙන comment section එකේ comment කරන්න. මම ඒ සඳහාත් ඔයාලා වෙනුවෙන් වීඩියෝස් රැගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට හිතෙනවා නම් මේ වීඩියෝ එක හොඳයි කියලා මට like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි නැවත වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.